මිනිස්සුලා ගින්දර පාවිච්චි කරන සාක්ෂි දෙන අවුරුදු මිලියන එකකට උඩ Homo erectus. එක්තරා ගල් ගුහාවක තියෙනවා පැච් එකක්. ඒ පැච් එක ඇනලයිස් කරාම මේ පැච් එක එන්නේ ලොකු හයි ටෙම්පරේචර් එකකට අහුවෙච්ච බෝන් එකක්. මේවා වෙලා එතන පැච් එකක් හැදිලා. ඒක ඇනලයිස් කරාම තේරුම් ගත්තා මේ අය ගින්දර පාවිච්චි කරලා තියෙනවා කියලා බැලුවා මේ Homo erectus. කාලය අවුරුදු ලක්ෂයක්. 1 million years. 1 million years. උඩදී තමයි මොකද human evolution එක පටන් ගන්නේ 2.5 million. So 1 million විතර යනකොට erectus ලා ඒ ලැබුගිනි වලින් හරියට මේ ගින්දර අරගෙන ඒගොල්ලෝ තමන්ගේ පාවිච්චියට ඒක යොදා ගන්න ඇති මුල් අවස්ථාවේ පස්සේ එක්ස්පෙරිමන්ට් කරන්න ඇති මේක කොහොමද නිෂ්පාදනය කරගන්නේ කියලා ඇක්සිඩන්ටලි. ඉතින් කොහොම හරි මේ වගේ ලොකු මයික්‍රෝවේව් වේව්ස් කරනවා ඒක කාලෙකින් සිද්ධ වුණා. ඒ නිසා අපේ රටවල් වල සංස්කෘතික ලක්ෂණ ජන කණ්ඩායම් ඒ වගේ දේවල් ඇතුළු වුණා. ඒගොල්ලෝ අපි ඒ වගේ දේවල් ජෛව විද්‍යාත්මකව සංස්කෘතික වශයෙන් අපි හැඩතල අපිට අයිති වුණා. ඒ නිසා ඒකපා මේ එකම රේඛාවක් දිගේ යන්න මුලින් ඉඳලා ඔහොම අපිට මෙතනට ආවා කියලා. ඒක නැත්තම් හිතන්න එපා ඉන්දියාවෙන් මෙහෙම විජය කෙනෙක් ඇවිල්ලා එතන ඉඳලා විජය අපිට ඒක කියලා දීලා එතන ඉඳලා අපි මෙහෙම ආවා. හරි එහෙම නෙමෙයි. දැන් ප්‍රොෆෙසර් අර බලංගොඩ මානවයාගේ මේ අපේ හම්බුනේ මේ මොකද්ද මේ පාහියන් ගුහාවේ එතන 45 years කියනවනේ නේද? 48,000 yes. ඒතර එතන ඉඳලා ඒ ગેප් එක ඊළඟට අපිට හම්බ වෙන එක මොකද්ද? 48,000 පස්සේ ඊට පස්සේ අපිට තියෙන ඩේට් එක 28,000. 28. එබැවින් 24,000 12,000 ඔබම පල්ලෙහාට එනවා. ඔව්. ඒ කියන්නේ කන්ටිනියුටි එක පැහැදිලි. ඒ සේම් බ්‍රීඩ් එක. ඒ කියන්නේ බලංගොඩ මානවයාගේ. බලංගොඩ මානවයා කියන්නේ මේක වෙනම කතාවක්. ධර්ණීගල මහත්තයා හොයාගත්ත පීටි ධර්ණීගල. ඒ මහත්මයාගේ ගම්පලක් අක්කපුරේ. ඉක්මැලිගොඩ වලාවෙන්. ඉතින් ධර්ණීගල පවුලේ ඒ විවාහ කටයුතු දෙකම සිද්ධ වුණේ මොළමුරේ වලාවේ. එතකොට මොළමුරේ වලාව උසහ මහවල දැන්න වලාව. මහවල දැන්න වලාව කියන්නේ බණ්ඩාරනායක රත්වත්ත වලාවනේ. එතකොට අනිත් එක මොළමුරේ වලාව. ඔය සීතා මොළමුරේ මිසර හිටියේ ලොකු පාර්ලිමේන්තුවේ. ඉතින් දීපිකරණේ මහත්මයා ඒගොල්ලෝ සොයාගැනීම් වලදී ඒගොල්ලෝ මූලිකත්වය දුන්නේ රත්නපුර කියන බ්‍රෑන්ඩ් එකට. දැන් මේගොල්ලෝ පාවිච්චි කරපු ගල්ලාන්ත සංස්කෘතිය නම් කරලා තියෙන රත්නපුර ඉන්ඩස්ට්‍රි. ඒතර මේ හම්බෙච්ච මානවයා බලංගොඩ මෑන්. ඒගොල්ලෝ නම දැම්මේ Homo sapien බලංගොඩෙන්සිස්. ඒතර බලංගොඩ කියන්නේ ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක. ඒවා තරමක පොලිටික්ස්. කියන්නේ ඒවා anthropologically Homo sapien බලංගොඩෙන්සිස් කියලා එකක් පිළිගන්නේ නැහැ. Homo sapien කෙනෙක්. නමුත් අර ඒගොල්ලෝ එහෙම කරාදී එහෙම දේවලුත් තියෙනවා කියලා ප්‍රශ්නයක් නෑ. ඒක පාහියන් ලෙන බලංගොඩ නෙමෙයි දෙතියි. නෑ. පාහියන්ගල තියෙන්නේ මෙහෙ. මතුගම. පාහියන්ගල හොයාගන්න පීඩු කරන කියලා නෙමෙයි. පාහියන්ගල හොයාගන්න කලින් තමයි 1956 බලංගොඩින් තමයි පළවෙනි වතාවට මේ පරණ යටකට හොයාගත්තේ. දීපි කරේලා. ඒ කියන්නේ ඒක හම්බුනේ බලංගොඩින් මේ බලංගොඩිනුත් නෙමෙයි. ඒක හම්බුනේ උඩවලවේ කැලේ. හරිනේ. උඩවලවට එයා ලියලා තියෙනවා. මම මේක ආරංචි වුණා මේ වැටකටු වගේක් හම්බ වෙනවා. මම බලංගොඩින්. ඒ බලංගොඩේ මොළමුරේ වල ඔක්කොම ටික තියෙන ආත දෙල්ගොඩ ඒගොල්ලන්ගේ පවුල්. එයා මේ වැටකටු බලන්න පිටත් උනේ බලංගොඩින්. කියලා මෙහෙම බහැලා ගිහිල්ලා අර කල්තොට පැත්තෙන් ගිහිල්ලා මෙතන ගිහිල්ලා බැලුවා. පිටත් උනේ බලංගොඩින්නේ. එහෙම බලංගොඩ මානවයා කියන්නේ. එහෙම නෙවෙයි. එතකොට මේ බලංගොඩ මානවයා කියලා ඇඳින්නේ උනේ ඔය Homo sapien අපිට ආපු. හරිද? එතකොට බලංගොඩ එක හොයාගත්තට පස්සේ අවුරුදු 30 පිටරගෙන මත නැති වුණාට පස්සේ තමයි පාහියන්ගල පටන් ගත්තේ ආරම්භ. ඊට පස්සේ තමයි ඒක හත් බලංගොඩ හාරපු කාලේ මුලින්ම ආපු ඩේට් එක 6500යි. මේ මානවයාට
ඊට පස්සේ බලමු මේ පාහියංගල හැරුවට පස්සේ තමයි මේක 48000ට ගියේ. පාහියංගල පළවෙනි සීසන් එකේදී ආවේ 38000. දෙවෙනි සීසන් එකේ හැරුවම 48000 දෙයක් ආවා. හරි. එතකොට ඒ වගේ ඒ කියන්නේ වෙන වෙනම මේ වෙන මැටරක් වේ හම්බුනේ. ලොකේෂන්ස් දෙකක් එකම රොක්ෂර් එකේ ලොකේෂන්ස් දෙකක්. දෙකක් කැරින්නේ. මේ එතකොට මේ සිද්ධියව පෙන්නන මේ මයිග්‍රේෂන්ස් පැටර්න් එකක කාලේ සිද්ධ වෙච්ච ඊළඟට තව අපි මේ මෑතකදී කරපු එකක්. මේක ගිය පාරත් මට අපි මෑතකදී කරපු එකක්. මේ දානිගල ගල ඔයගොල්ලෝ නම් අපි දකින්නේ ඒලියන් රොක් කියලා තියෙන YouTube එකේ. දැන් ඒලියන් රොක්. ඉතින් මේ ඒලියන් රොක් එකේ අපි තරුණ ළමයි මේක පෙන්නනවා රැයට ගිහිල්ලා මේකේ නතර වෙනදගෙන ටෙලිෆෝන්ස් වලින් මේ අරන් යන වෙන ඒලියන්ස් එනවා කියලා එලි පෙන්නනවා. මේ එලි බානවා. මේ උඩ නිකන් තියෙනවා හෙලිපෑඩ් එකක් වගේ එහෙම කීකේ කියනවා. ඉතින් අපි සාමීකේ උඩ තියෙනවා මේ ඇඳපු ඉරි වගේක් aliens ලැබිලා markings වගේ තියලා තියෙනවා කියලා එහෙම පෙන්නනවා. ඉතින් අපි මේක explore මේක අඩි 1050ක් විතර ළඟින්ම steep slope එකක් තියෙනවා. පැය දෙකමාරක් නිරෝගී කරමුත් පැය එකමාරෙන් නගින්න පුළුවන්. පැය දෙකමාරක් යනවා මේක නගින්න. ඉතින් අපි මේක තරණය කරලා ගිහිල්ලා අnder කෙළවරේ තියෙන ගල් ගුහාවක් ඒක තමයි ඔය අර මේවා ඉතින් බොහොම පැනරමික් view එකක් මේක තියෙන්නේ. වාදුරුවේ එහාට තියෙන්නේ අරලගම්විල ප්‍රදේශයේ. මේ තියෙන්නේ markings. මේවා තමයි aliensලා ඇවිල්ලා ඇඳලා තියෙනවා කියන්නේ. පස්සේ ඉතින් අපි මේ වගේ markings තියෙනවා අඩි 5ක් උසට අඩි 44ක් 46ක් දිගට. ලොකු පදාසයක මෙහෙම කරලා තියෙනවා. මේ පදාසෙ තියෙන්නේ මේ රොක්ස් දෙකක් මෙහෙම හේතු වෙලා ඒක අතරින් යන්න තියෙන්නේ සෙන්ටිමීටර් 30ක විතර ඉඩක්. ඉතින් මෙහෙම යන්න බෑ මෙහෙම යන්න. ඒක ඇතුලේ. ඒ බිත්තියේ තමයි ඒක කොටලා තියෙන්නේ දෙපැත්තෙම. පස්සේ අපි මේක කොපි කරලා ගිහිල්ලා මේ තියෙන්නේ මේ බලන්න කොච්චර ඉන්ට්‍රිකේට් විදියට කොටලා තියෙනවද කියන නමුත් මේකේ මෙලෝඩියක් පේන්නේ නැහැ. නමුත් අපි ඇනලයිස් කරලා දැන් ඒක තේරුම් ගන්න තියෙනවා බලන්න. මෙතන ඉන්නවා මේ ගැප්පර මුවෙක් නේ. ඩියර් කෙනෙක්. ඊළඟට මේකේ ඉන්නවා ගැප්පර ඊරියෙක්. පුරාගේ ගෑනු සතෙක්. සහ මේ ඔක්කොම තියෙන රූප human male and female මොනවාද reproductive organs තමයි මේක ඇඳලා තියෙන්නේ. මේ මුළු පදාසෙම තියෙන්නේ ගෑනු අයගේ පිරිමි අයගේ reproductive organs. හරි. එතකොට මේ ඒක කොච්චර පරණද කියලා හොයාගත්තද? එතකොට බැලුවා මේක විතරක් නෙමෙයි මේකේ තියෙනවා මේ වෙලාවේ හොඳ නැහැ හයිලයිට් කරලා පෙන්නන්න erotic figures 3ක් සහ මේකේ තියෙනවා අද ඔය අහන්න ප්‍රශ්නයක් ඔයගොල්ලන්ගේ මිනිස්සෙක් මෙහෙම හිටගෙන ඉන්නවා ඒ ඉස්සරහින් ඉන්නවා හාවෙක් කන් දෙක ලොකු කරා කන් දෙක ලොකු කරගෙන ඉන්න හාව මොකේ සංකේතය දන්නවනේ මොකේද කියලා දන්නවනේ ඒ සංකේතේ ඒ කියන්නේ අර ප්ලේබෝයි මැගසින්ස් වල තියෙන සංකේතය තමයි කන් දෙක දික් කරන් ඉන්න හාව මේකේ තියෙනවා පිරිමි මිනිස්සෙක් කොහොම ඉන්නවා එයා නේකඩ් ෆැලස් එක හොඳට පෙන්නලා තියෙනවා ඉස්සරහින් ඉන්නවා කන් දෙක ටෙලින් කරගත් හාවෙක් දැන් මේක ඉමේජින් කරන්න හරි අමාරුයි හරිද දැන් මේ මොඩර්න් මැගසින්ස් වල තියෙන ඒවා නේවා මේ ගලේ පස්සේ අපි හොයලා අපිට තිබිච්ච ලොකුම අමාරුව තමයි හොයාගන්නේ මේක කොයි කාලෙද කියලා බලන්න ලේසියෙන් හොයන්න බෑ සයන්ටිෆිකලි නමුත් අපි කම්පැරටිව්ලි බැලුවාම ඉන්දියාවේ තියෙනවා මේ වගේ මේවා රිලිජියස් සිම්බල්ස් ගලේ මෙහෙම සූරපුවා ඒ රිලිජියස් කියලා කියනවා ඒවා නමුත් ඒවා තාම දැන රිලිජියස් ගලව මේ වගේ නෙමෙයි මේ වගේ
ලිංග ඉන්ද්‍රියන් නෙමෙයි ඒකේ ඇදලා තියෙන වෙන වෙන සංකේත. ඒවා ඩේට් කරලා තියෙන අවුරුදු 10000කට. අපි විශ්වාස කරනවා මේක අඩුම තරම 11000 12000 අතර පරණ රෙජිස්ටර් එකක් කියලා. ඉතින් මේවා ඩේට් කරන ටෙක්නික් එක දියුණු මේවා කාබන් 14 වලින් කරන්න බෑ. මේක කරන ටෙක්නික් එක දියුණු කරලා තියෙන්නේ මේ මෙල්බර්න් යුනිවර්සිටි එකේ. ඒ නිසා අපි දැන් මම මේ ප්‍රොෆෙසර් ලිව්වා අපි ජොයින්ට් වෙන්චර් එකකට යන්න පුළුවන්ද මේක ඩේට් කරන්න කියලා. ඒ මේ දවස්වල ඒ ප්‍රොෆෙසර් මේ රොබර්ට් බෙන්ඩ්‍රික් ඔයාලා බලන්න ඉන්ටර්නෙට් එකේ රොබර්ට් බෙන්ඩ්‍රික් මේ දවස්වල එයා චයිනා යුනිවර්සිටි එකකට ගිහිල්ලා මොන ඇසයින්මන්ට් එකකට එයා මට ලියලා තිනවා ඉස්සෙල්ලා අපි මේක ඕස්ට්‍රේලියාවල පබ්ලිෂ් කරමු. පස්සේ අපි ග්‍රෑන්ට් එකක් හොයාගෙන මේක ඩේටින් කරන වැඩේට ලෑස්ති වෙමු කියලා. ඉතින් මම හොඳටම දන්නවා මේක ඩේට් කරාම ලංකාවේ ඉතිහාසය කන පිටම හැරෙනවා. හරි. ඒත් අපි හිතන් හිටියේ බෞද්ධ චිත්‍ර අරවා මෙව්වනේ. නමුත් මේ වගේ තියෙනවාට පස්සේ මේක තියෙන එක හරි. නමුත් මොකද්ද මේකේ පර්පස් එක? ඊපස්සේ අත් වශයෙන් බැලුවම මෙතන තියෙන රූප අපි එකින් එක වෙනම ගලවලා අරගෙන ඇනලයිස් කළා. මේකේ තියෙන විවිධාකාර රූප. ඒ කියන්නේ රීප්‍රොඩක්ටිව් මම හිතන්නේ රීප්‍රොඩක්ටිව් හෙල්ත් කියලා මම කියන්නේ ඒක ටිකක් තාම හයිපොතෙටිකල්. ඒ රීප්‍රොඩක්ෂන් සම්බන්ධයෙන් තිබිච්ච මොනවා හරි කල්ට් ප්ලේස් රිචුවල් ප්ලේස් එකක් හැටියට තමයි අපිට මෙතන පේන්නේ. මෙතන තියෙනවා human male phallus එක සම්පූර්ණයෙන්ම ඩීටේල් කරලා. හරිද? එතන මම යුරෝලොජිස්ට් කෙනෙක් එක්ක මේක කතා කරා. කතා කරන එයා මම ඇහුවා මෙන්න මෙහෙම එකක් මෙතන ඇඳලා තියෙනවා. මම හිතනවා මේක රිචුවල් ප්ලේස් එකක් කියලා. ඔයා මොකද හිතන්නේ මේක මේ විදිහට ඩීටේල් කරලා මේ මසල්ස් ඔක්කොම පෙන්නලා තියෙනවා. හරිද? එතකොට පස්සේ එයා කිව්වේ ඩෙෆිනිට්ලි මෙච්චර ඩීටේල් කරා නම් මෙතන ඔයා කියන විදිහට මෙතන රිචුවල් ප්ලේස් එකක් මොන හරි ෂාමන් කෙනෙක් මෙතන ඇවිල්ලා ප්‍රතිකාර කරන මොන හරි එකක් වගේ එකක් නම් මේ මෙහෙම ඇඳලා තියෙන එකෙන් පෙන්නන්නේ අඩු ගානේ මෙතනට එන්න ඇති කියලා අර ෆීමෝසිස් තියෙන පේෂන්ට් කෙනෙක්. ෆීමෝසිස්. හරි. ඒක සර්ජරියක් කරනවා ෆීමෝසිස් වලින්. හරි. එතන මෙතන ෂාමන් කෙනෙක් ඉන්න ඇති ෆීමෝසිස් එක පේන්ෆුල් නේ ඒක. පේන්ෆුල් නේ. පොඩියක් නේද ඒක හැදෙන්නේ. ලොකයිට පුළුවන්. ඉතින් අපිට කිව්වේ මේක ෆීමෝසිස් වගේ තමයි මේක පේන්නේ. ඉතින් මට තේරෙනවා හරි ෂෝක් මේ মালටි ඩිසිප්ලිනරි අප්‍රෝච් එකකට යනකොට අර අලුත් පර්සෙප්ෂන්ස් එනවා. මෙහෙමයි කියලා. ඉතින් එයා මට කීප එකෙන් මම හරියට එකෙන් පෝෂණය ලැබුවා. රයිට් මේක රිචුවල්ම වෙන්න ඇති. හරි. එහෙම කියලා ඩීටේල් කරලා ඇඳපුවා. එතකොට මේ හරියට මේක අර මට මතක් වුණේ පත්තිනි දේවාලේ නවගමේ තියෙන පඳුරු ගැට ගහපු පෝල් එක වගේ. ඒක හැම පඳුරක්ම ප්‍රාර්ථනයක් නේ. අවසල් වල ඒ වගේ එන කෙනෙක් ඒ තමන්ගේ ප්‍රතිකාරය කරගෙන මේක මෙහෙම කවුඩ එක මේක ඇඳලා තියෙනවා. හරි. සමහර විට ප්‍රෙග්නන්සි පිළිබඳ ප්‍රශ්න වෙන්න පුළුවන්. සමහර විට ප්‍රෙග්නන්සි නැති එක පිළිබඳ ප්‍රශ්න වෙන්න පුළුවන්. තව මේවා තමලා මේ ඔය මොනවාද තරුණ ළමයිගේ වැඩි විපත් වීම පිළිබඳ ප්‍රශ්න වෙන්න පුළුවන්. නොයෙකුත් ප්‍රශ්න. ඒවට හීලින් කරපු මොකද මේක අඩි 1020ක් නැගගෙන එන්න ඕනේ. හරි. ඒකත් අර අපි සිරිපාද යනවා කියන්නේ. ඒකත් අර මේ හිතට තියෙන මේ වෙනක් වගේ එකක්. ඊළඟට ඒක හරි පුදුමයි. මම ඊයේත් මේක පැහැදිලි කරලා දුන්නා. මේ සම්පූර්ණ ඉන්ස්ටොලේෂන් එකක් මේකේ තියෙන්නේ. සම්පූර්ණයෙන්ම මේකේ තියෙන්නේ මේ human reproductive ඒ තියෙනවනේ ඉන්ද්‍රයන් ටික ඔක්කොම ඒකේ ඉන්ස්ටොලේෂන් ආර්ට් එකක් වගේ තමයි මේ කේව් එක තෝරගෙන තියෙන්නේ. ඉතින් මේක unimaginable. කොහොමද මෙච්චර දෙයක් මේගොල්ලෝ හිතලා කරේ? ඒක විතරක් නෙමෙයි. ඉක්විනොක්සස් කාලෙට ඒ කියන්නේ අවුරුද්දේ අන්තිම කාලේ අර දවාලයි රැයි සමාන වෙන කාලෙ තියෙනවානේ. ඒ කාලෙට ඉර බහිනකොට අර රතු පාට එළිය එක විවරකින් ඇවිල්ලා මුළු රොක් ෂෙල්ටර් එකම ආලෝකමත් වෙනවා. රතු පාට. හරිද? ඉතින් මේ ඇලයින්මන්ට් එකකුත් මේගොල්ලෝ බලලා තියෙනවා. මේක හදපු එකක් නෙමෙයි. මේක ඉබේ තිබිච්ච එකක් නෑ. හරි? ඉතින් මේක මේ දැන් අපි උත්සාහ කරනවා මේක ටූරිස්ට්ලට ඕපන් කරන්න. හරිද? මේක ඉතින් අපේ ලංකාව ලොකු තැනකට ගෙනියන්න පුළුවන් කතාවක්. මොකද ආසියාවේ කොහෙවත් තැනක මෙහෙම එකක් රෙකෝඩ් වෙලා නැහැ. අපි දවස් 7ක් පලංචි ගහගෙන මේක පිටපත් කරා. දවස් 7ක් උදේ නැග්ග හවස බැස්ස අඩි 1020ක්. හරි?
ප්‍රශ්න දැන් ඒ කියන්නේ ඒ අඩි 1020 මේ ගල නිකන් කැලිච්ච ගලක් නෑ. මෙහෙම නැගගෙන යනවා මම අර ඉස්සෙල්ලා පෙන්නු ගල තියෙන රවුම් ගල. අඩි 1020ම නැගගෙන ගියාම ස්ටීප් බෝල් එක සමතලාව වෙනවා. ඔව්. ඒ සමතල ෆ්ලැට් එකේ කොනේම තියෙනවා මේ ගල් දෙකක් හේතු වෙලා මේක හැදිලා. ඒක ඇතුලේ තමයි මේක කරලා තියෙන්නේ. ඒතර එන අය මෙහෙම ඇවිල්ලා අර ලෑන්ඩින් එකකට ඇවිල්ලා ඊට පස්සේ ඒගොල්ලෝ එතනදී ගල් කඩලා සුදු ගල් එහෙම එක්කහුවෙලා තියෙනවා මේක. තිරුවානගල. ඒවා අරන් එන්න ඇති තිරුවානගල. මොකද මේක අඳින්න. ඒකෙන් තමයි සූරලා තියෙන්නේ. හරි. ඉතින් ඒක ලොකු වැඩක්. ඉතින් අපි මේ 12 වෙනිදා ඔක්තෝබර් 12 වෙනිදා මගේ පේපර් එකක් තියෙන කොන්ෆරන්ස් එක මේ සොයා ගැනීම සම්බන්ධයෙන් මේ ඉතින් ලෝකයේ තිබිච්ච දැන් මම මේක ගැන කියුරියස්. මට අමුතුවෙන් මේ පස්සේ බැලුවම මේ ඕස්ට්‍රේලියාවේ තියෙනවා මේ තනක් ඉන්ටර්නෙට් එකේ ගහලා බලන්න the cave of thousand walwa. ඒක ඇදලා තියෙනවා කාන්තා ලිංග සංකේත 1000ක් විතර. මේ ඕස්ට්‍රේලියාවේ තියෙනවා. පස්සේ ලිටරේචර් එක හොයලා බැලුවාම පළවෙනියෙන් මේ සංකේතයක් ඇදලා තියෙන්නේ මීට අවුරුදු 72000ක් පූර්වදී ප්‍රංශේ. ප්‍රංශේ ගල් ගුහාවක තියෙන වල්වා එකක් ඇදලා. හරි? ඒක රිචුවල් බේස් වෙච්ච එකක්. ඊට පස්සේ මේ ඉන්ස්ටෝල් මම බැලුවා මම මේක ඉන්ස්ටොලේෂන් ආර්ට් එකක් කරාම මිනිස්සු ඉනාවෙක් දැන්නේ මට කියලා. ලෝකෙ බල පස්සේ මට හම්බුණා ප්‍රංශේ එහෙම තියෙනවා ඒ වගේම ඉන්ස්ටොලේෂන් ආර්ට්. ඔයගලන්ට බලන්න කැමති නම් මම මේ රූප පෙන්නන්නම් මේකේදී ඔයගොල්ලෝ මම හිතුවේ. හරි. ඒ කියන්නේ මේ මිනිස්සු කොහොමද මේ දේවල් ගැන හිතන්නේ? මොකද රීප්‍රොඩක්ෂන් කියලා කියන්නේ රීප්‍රොඩක්ෂන් සක්සස් කියලා කියන්නේ ක්‍රිටිකල් ෆැක්ටර්. ඒ කාලේ හැටියට. හරිද? ඒක ගැන මිනිස්සු හිතුවේ කොහොමද කියන එක රිචුවල් එකක් කරේ ඇයි කියන්නේ. හරි. ඔයගොල්ලෝ සමහර ඒවා ඔයගොල්ලෝ කවදාකවත් මේව දකින්නේ නැහැ නේද? මම මෙහෙම ඇවිල්ලා කිව්වම මේක ගැන හිතන්නවත් බලන්නේ. මෙහෙම ඒවා ලෝකේ වෙලා තියෙනවා කියලා මිනිස්සු හිතුවයි කියලා. ඉතින් මට ලොකු කොන්ෆිඩන්ස් තියෙනවා මේක ඉස්සරහට ගේන්න ඇකඩමිකලි ඉස්සරහට ගේන්න. මොකද මේක ලංකාවේ විතරනේ මීට කලින් ඉඳලා ලෝකේ නොයෙක් පුරාණ ශිෂ්ටාචාරවල නොයෙක් පුරාණ සමාජවල මිනිස්සු තමන්ගේ පැවැත්ම ප්‍රජනන ඉදිරිය පිළිබඳව සැලකිලිමත් වෙලා ඒ සඳහා යාතු කර්ම කළා තියෙනවා කියන්නේ. එතකොට මම මේවා ඔක්කොම මැප් කළා මේවා තියෙන ඔක්කොම වටේ තියෙන සයිට්ස් අරම බැලුවම තව මාස 7-8කින් අපිට පුළුවන් මේක ඩේට් කරන්න. මගේ දල විශ්වාසයෙන් තියෙන 11000 යයි කියලා අපිට වඩා පරණ වෙන්නේ. ඕනෑ තරම් ඉඳ ගන්න මෑතකට එන්නේ නැහැ මේක. එතකොට බලන්න අපි ග්‍රේට් අයිස් ඒජ් එක ඉවර වෙනවා 12000 දී. per 10000 දී ආයි කූල් වෙනවා. ඔය කාලෙදී අපි මේ වගේ වැඩ කරන්න පෙළඹෙලා තියෙනවා. ඒ කියන්නේ රිප්‍රොඩක්ටිව් හෙල්ත් සහ ඒකේ තියෙන වැඩ කටයුතු ගැන. ඉතින් මේක අපේ පුරාවිද්‍යාවේ සහ ඉතිහාසයේ ටර්නින් පොයින්ට් එකක්. ඒ කියන්නේ අපි කවුද? ඒ කියන්නේ ලෝක කොමියුනිටි එකේ ඉස්සරහ මේක පබ්ලිෂ් වෙච්ච ගමන් විශාල අවධානයක් යනවා අපිට. මොකද මේ ගැන විශේෂ ආයතන තියෙන විශ්වවිද්‍යාවල රොක් කාඩ් ගන්නවා. ග්‍රිෆිත් යුනිවර්සිටි එකේ වෙනම ඩිපාර්ට්මන්ට් එකක් තියෙනවා රොක් කාඩ්. ඉතින් ඒ වගේ මේ ඉතාලියේ තියෙන වෙනම ඉන්ස්ටිටියුට් එකක් රොක් කාඩ් කරනවා. ඉතින් මේ වගේ එකක් මේ වාර්තා වුණේ ආසියාවේ පළවෙනිම වතාවට. ඒ නිසා අපි එතනින් එනවා ලොකු දැනකට සමහරට ඒක අර පාඩියන්වල 40ක් ගාන ඉන්නේ බැලුවම අපේ වෙනම ඩෙවලොප්මන්ට් එකක් තිබිච්ච බව අපිට ඉදාම සාහසිකයි සාහසුත් වෙනවා. ඒතකොට බලන්න මේ ඇදලා තියෙන සත්තු පැටව වැඩිපුර හම් වෙන සත්තු. ඇදලා තියෙනවා ඌරා වැඩිපුර පැටව ගන්නවා. ඒවලගේ ඉමිටේටිව් මැචින් කියලා කියනවා. ඒ කියන්නේ ඒවා ඇදලා ඒ කියන්නේ මට දැන් අපි කියනවානේ අපි ඔය කියන්නේ මොනවාද මේ සමහර ප්‍රාර්ථනාවල් කරනවානේ අපි කියනවා මොකද්ද මේ කවුද සීවලි හාමුදුරුවන්ට වගේ දානෙ ලැබෙන්න හරි එතකොට කවුද මේ බක්කුල හාමුදුරුවෝ වගේ ජීවත් වෙන්න මොම කියලා හරි එතකොට ඒ වගේ ප්‍රාර්ථනා කරන්න නැති මෝදෙනෙකුට වගේ මට පැටව හම්බෙන්න ළමයි නැති කෙනෙක් ඊරියෙකුට වගේ මට පැටව හම්බෙන්න හරි සමහරවිට ඒක ඒ වෙන්න තියාගේ ප්‍රාර්ථනාව ඒගොල්ලෝ දකින්නේ ඒ කාලේ බක්කුල හාමුදුරුවෝ ගැන දන්නෙත් නැහැ ඒ සීවලි හාමුදුරුවෝ ගැන දන්නෙත් නැහැ නකුල මාතා නකුල පිතා දන්නෙත් නැහැ ඒ කාලේ දකින්නේ කැලේ ඇවිදිනකොට පැටව දාන මෝදෙන් නොයි ඊරියෝයි
ඉතින් අදින්න තියෙන ඒ දෙන්න. හරි. එතකොට ඒගොල්ලෝ මේ ෆොරස්ට් වැලස් වනේ. ඉතින් මේ ඒ විදිහයි. ඉතින් මම දන්නේ නැහැ අර ඉරොටික් ෆිගර්ස් වලින් ඒවා මල්ටිපල් ඉරොටික් ෆිගර්ස් තියෙනවා. ඒවා කොහොමද සංකල්පනය කරේ මොකක්ද එකෙන් බලාපොරොත්තු වෙන්නේ කියන එක. නමුත් මේ මට ලැබදී හම්බුණා එක රෙෆරන්ස් එකක් ඉන්ටර්නැෂනලි පබ්ලිෂ් වෙච්ච එකක්. ලෝකයේ තියෙන ප්‍රධාන මතයක් දැන් වෙනස් කරලා මොකද අපි මෙතෙක් කාලයක් හිතන් හිටියා අපි හැම දෙයක්ම කරන්නේ ලෝකේ නිර්මාණය කරලා තියෙන්නේ මේ රීප්‍රොඩක්ෂන් වලට කියලා. හරිද? එතකොට දැන් ස්ලෝගන් එකක් තියෙනවා. ඒ ආටිකල් එකේ මේක යෝජනා කරලා තියෙන්නේ පරණ පැරඩයිම් එක තමයි sex for reproduction කියන එක. නමුත් ඒ ආටිකල් එක ආගම් කරනවා අවම තරමින් පහුගිය අවුරුදු ලක්ෂ 5 ඇතුළත මේ humans-ලා ඒක වෙනස් කරයි කියලා sex for pleasure කියලා. එතකොට අපිට තියෙන මතයක් මේ වැඩ කරන්නේ reproduction වලට විතරයි කියලා මේ nature එක දීපු එක කියලා. හරි. එතකොට දැන් archaeologically සනාථ කරලා තියෙනවා නැහැ අඩු ගානේ අවුරුදු ලක්ෂ 5කට කලින් ඉඳලා humans-ලා පෙළඹිලා තිබුණ අය reproduction වලින් අමතරව ඒ objective එකට අමතරව වෙන දෙයකට මේක යොදවන්න. ඉතින් එහෙම බැලුවාම අපිට මේ erotic figures ගැන අපිට යම්කිසි අදහසක් develop කරන්න පුළුවන් වෙයි. හැබැයි ඉතින් ලංකාවේ පිටවෙන්න බලාගෙන මේව පබ්ලිෂ් කරා. නැත්නම් හාමුදුරුවෝ කියලා ගහලා එළවනවා. විද්‍යාන්තරන්ගේ කාලේ ඉන්නේ 2500කට ඉස්සර. මේවා ඊට පෙර බොහෝ පෙර. එතකොට අපි සිංහලේ කතාවක් තියෙනවා යක්ෂ නාග දේව කුම්භාණ්ඩ ගෝත්‍ර කියන්නේ. ඒතකොට ඒ කාලේ නම් අපි පැවතෙන ඇති ගෝත්‍රිකවල එහෙම අපිට හිතන්න බැරිද? පුළුවන්. ඔය සිව්හෙල කියන එක ඇත්ත වශයෙන්ම වෙන්නේ හෙල කියලා කියන්නේ කන්ද. කන්දේ හිටපු අය තමයි හෙලයෝ. හතර පැත්තෙම තියෙන කඳු වල හිටපු අය තමයි සිව්හෙලයෝ. සිව්හෙල තමයි සීහෙලෝ මේ. හරිද? ඒකයි ආවේ. නමුත් එතන සිව්හෙල කියන්නේ යක්ෂ නාග ඒ වගේ රාක්ෂස කියන එක නෙමෙයි. හෙල කියන බ්‍රීඩ් එක හැදිලා තිබුණේ ඔය යක්ෂ කියන ඔය අනන්‍යතාව මම කියන්නේ අර ඊස්ටර්න් නේපාල් වලින් සංක්‍රමණය වෙච්ච අය, අපේ නේටිව් අය, අසම් පැත්තෙන් ආපු නාගවරු ඔය ඔක්කොම එකට එක්ක වෙලා තමයි අර බ්‍රීඩ් එක හැදුනේ. ඒත් මේ බ්‍රීඩ් එක මේ ගෲප් එක ඇතුලේ අරගොල්ලෝ ඒගොල්ලන්ගේ ඩෙන්ටිටි එක ඉදිරියට අරන් යන යක්ක කියන එක පාවිච්චි කරා. ට්‍රයිබ්ස් නෙමෙයි. හරි ඒගොල්ලෝ ට්‍රයිබල් ගෲප්ස් නෙමෙයි ඒගොල්ලෝ. ට්‍රයිබ්ස් තිබුණේ නැහැ අපේ රටේ. ට්‍රයිබ්ස් තිබුණා ට්‍රයිබල් කොන්ෆ්ලික්ට් තියෙන්න ඕනේ, ට්‍රයිබල් ලීඩර්ස්ලා ඉන්න ඕනේ. එහෙම ඒවා තියෙන්න ඕනේ. එහෙම ඒවා අපේ රටේ නැහැ. හරි. නමුත් අර ඒගොල්ලන්ගේ එත්නික් ඩෙන්ටිටි එක තියාගන්න ඒගොල්ලෝ යක්ක කියලා පාවිච්චි කරන්න ඇති, නාග කියලා පාවිච්චි කරන්න ඇති. අර ප්‍රධාන සංයුතිය ඇතුලේ ඒගොල්ලන්ගේ අනන්‍යතාව නඩත්තු කරපු ආකාරය. ඒතර ඔක්කොම කඳුවල හිටියේ මොකද හිටියේ කඳුවල හොලෝසින් කාලේ සී ලෙවල්ස් චේන්ජ් වුණා අපේ රටටත් බලපෑවා. ප්‍රධාන මුහුදු මට්ටම් වෙනස් වීම 4ක් විතර වාර්තා වෙලා තියෙනවා. ඒතර ඒගොල්ලන්ට සේෆ් ප්ලේස් එක ටිකක් අල්ටිටියුඩ් එක උඩින් ඉන්න තැන්වල ඉන්න කඳු කරේ ඉන්න එක. කඳු කරේ එක වර්ධනය වුණා. ඒකටත් අපිට දැන් එක්ස්ප්ලනේෂන් එකක් දෙන්න පුළුවන්කම තියෙනවා. හරි. එතකොට මේ දැන් අපිට අපේ ඉතිහාසය ගැන බලන ලෙන්ස් එක දැන් චුට්ටක් අපිට වෙනස් කරන්න සිද්ධ වෙන ගතියක් තියෙනවා. මොකද රට අභ්‍යන්තරයේ තියෙන මේ වගේ ගල් ගුහාවක කවුද මේවා කරේවා කරන්න ඕන නේටිව් මේ ජීවත් වෙච්ච මිනිස්සු. මේ දිබුලාගල මාදුරු ඔය පැත්තනේ මේ අරලගම් වල කියන මේ හරි පොළොන්නරුව අර එහා කෙළවර මේ ඉන්සක් පිටරටින් ආපු කණ්ඩායමක් නෙමෙයි මේක කරලා තියෙන්නේ අපේම රටේ හිටපු කණ්ඩායමක්. ඒකට දැන් අපි දත්ත පෙළගස්සගෙන යනවා. එතකොට ප්‍රොෆෙසර් දැන් ඔය දකුණු ඉන්දියාවෙන් ආවා කියනවනේ. දකුණු ඉන්දියාවෙන් ඇවිල්ලා අපි ඔය කොලොනයිස් වෙලා ඊට පස්සේ දැන් සිංහලයාගේ මම දැක්ක වීඩියෝ එකක් ඊයේ යනවා සර්කියුලේට් වෙනවා. එක එක්කෙනා එහෙම ඒවා කියනවා. ඉතින් දැන් කැමරාවක් තියනවා නම් ඕන දෙයක් ඉස්සරහින් ඉඳගෙන කියලා දාන්න පුළුවන් YouTube එකට. ඉතින් දකුණු ඉන්දියාවත් එක්ක අපේ ලොකු ඥාති සම්බන්ධතාවක් හිතවත්කමක් තිබුණා. ඒකෙන් අදහස් කරන්නේ දකුණු ඉන්දියාවෙන් අපි කොලොනයිස් වුණා කියන එක. ඊළඟට උතුරු ඉන්දියාවත් එක්කත් අපේ සම්බන්ධතා ගොඩාක් තිබුණා. ඒකෙන් අදහස් කරන්නේ උතුරු ඉන්දියාවේ අය ඇවිල්ලා අපිව කොලොනයිස් කරා කියන එක.
එතකොට අපේ ජීන්ස් අපේ සිංහලයාගේ ජීන්ස් මොනවද තියෙන්නේ ඒකේ? අයි ජීන් එක DNA එක? ඒ ජීන් එක ඇඩ්මික්ස්චර් එකක්. ඒක පියෝ එකක් නෙවෙයි ඇඩ්මික්ස්චර්. කොයි රටෙත් එහෙමයි ඇඩ්මික්ස්චර්. දැන් ඉන්දියාවේ ආර්ය කියලා මහා ලොකුට බ්‍රාහ්මණ කියලා කිව්වට ඒගොල්ලෝ මීට අවුරුදු ක්‍රිස්තු පූර්ව 10 දී මාස් මයිග්‍රේෂන් එකක් වුණා බටහිර පැත්තේ ඉඳලා ඉන්දියාව ඇතුළට. ඒගොල්ලෝ තමයි වයිට් ස්කින් එක අරගෙන ආවේ ඇතුළට. ඊට පස්සේ ඒගොල්ලොත් එක්ක මිශ්‍ර වුණාම තමයි බ්‍රාහ්මණයෝ කියලා හැදුනේ. ඒගොල්ලෝ කියන්නේ බෑ අපි ආර්ය පාරිශුද්ධ එහෙම කියන්න බෑ. එහෙම එකක් නැහැ ලෝකේ කොහෙවත්. එහෙම පාරිශුද්ධ ඒවා. ඒක ඇඩ්මික්ස්චර් එකක් තියෙනවා. හැබැයි අපි ඇඩ්මික්ස්චර් එක ඇතුලේ අපි අර නේටිව් කැරක්ටරිස්ටික්ස් අපි ඉතුරු කරාගෙන යනවා. ඒතර බැලුවාම ওই ප්‍රශ්නෙට උත්තර දෙන්නේ මේ ළඟදී මම කියව ආටිකල් එක මුළු ලෝකෙම ඉන්න සියලුම පොපියුලේෂන් එක මොන්ගොලයිට් කොකසයිට් හැම එක්කෙනාගේම අම්මයි තාත්තයි කවුද කියලා අහුවොත් එහෙම ජෙනටිකලි සයන්ටිෆිකලි කියන්න පුළුවන් Y chromosome එක. ඒ කියන්නේ තාත්තා කොකසයිට් යුරෝපයේ පැත්තේ මයිටොකොන්ඩ්‍රියල් DNA එක අම්මා ඒෂියාටික්. ආසියාතික අම්මෙක් සහ යුරෝපයට බර තාත්තා කෙනෙක්ගෙන් තමයි ග්ලෝබල් පොපියුලේෂන් එක හැදිලා තියෙන්නේ. ඒ බෙදිලා ගිහිල්ලා අවසානයේ එක තැනකට ආවොත් එහෙම Y chromosome එකයි මයිටොකොන්ඩ්‍රියල් DNA එකයි ඒ වගේ තමයි මික්ස් වෙන්නේ කියන එක පේනවා. ඒක හරි සංකීර්ණයි. අපිට බෑ එහෙම මේ කරන්න බෑ. කරන්න බෑ. දැන් බලන්න අපි සුපර් මාකට් එකට ගියාම කොහේ බඩු තියෙනවා. ඒ සුපර් මාකට් එකේ. ඒ වගේ තමයි පොපියුලේෂන් එක කියන එකත්. ඒවා නොයෙක් හේතු නිසා කවලම් වෙනවා. නේ? දැන් අපි කැමති සමහර අය කැමති වෙන ජාතික කෙනෙක් එක්ක විවාහ වෙන්න. ඒතර අපේ රජවරු මට මතක හිටින අමණ්ඩගාමිනියගේ රජුරන්ට හිටියා දෙවල දේවිය කියලා බිසවක්. හරි බොහොම රූමත් බිසවක් හිටියේ කියලා දමින දේවිය කියලා. ඒතර එයා විවාහ වෙලා තියෙනවා සවුත් ඉන්දියානු එක්කෙනෙක් එක්ක. ඉතින් මේ වෙන්නේ මොනවද? ක්‍රොස් වෙන එකනේ. එහාට මෙහාට. ඉතින් ක්‍රොස් වීම වැඩි වෙන්න මිනිස්සු බුද්ධිමත් වෙනවා, ක්‍රියේටිව් වෙනවා. ඔය එකම පවුලේ එහෙම ගියාම තමයි ගොමු වෙන්නේ. කවදාවත් නැති වුණා. හරි? නෑනවස්සේ නලා බැඳ ඉන්නවා. එහෙම වුණාම අර ජීන් එක රිෆ්‍රෙෂ් වෙන්නේ නැහැ. ගාක් වෙලාවට රූමත් කන් අරෝම ඔක්කොම දැන් බලන්න සවුත් ඇෆ්‍රිකන් ගෑනු ළමයිම හරි රූමත් එක පැත්තකින් ගත්තා. අයිරානියන් අය ගාක් රූමත්. වෙන්නේ මොකද ජීන් එක මොයි කාස්තාවල මිශ්‍ර වීම වලට ලක් වෙලා තියෙනවා. මේ තියෙන අර ඉන්දියාවේ මම කිව්වේ හම්බෙච්ච කෙල්වේ ඒ ඉන්දියාවේ තියෙන සංකේත වෙනමයි. දැන් බලන්න අර මම කිව්වා වගේ ඉස්සෙල්ලා මේ තියෙන්නේ මේ ෆීමේල් ජෙනිටල් එක ඇබ්ස්ට්‍රැක්ට් ෆෝම් එකකින් ඇදලා තියෙනවා. සාමතර තිත මෙහෙම තියලා තියෙනවා. හරි මේක හැම තැනම ඇනලයිස් කරලා මේවා තියෙනවා. හැම තැනම තියෙන ඒ විදිහට. හරි මේ සමහර ඉක්මනින් ඇඳපුවා තියෙනවා. හොඳට පරිස්සමෙන් ඩීටේල් කරලා ඇඳපුවා තියෙනවා. හරි නොඑක් විදිහට. ඉතින් හරි ඉන්ටරෙස්ටිං. මොකද මට ගයිනකොලොජිස්ට් කෙනෙකුත් අපේ ටීම් එකේ ඉන්න පස්සේ මට කිව්වා ප්‍රොෆෙසර් අපි මේවා ඔක්කොම මෙෂර් කරමු කියලා. හැඩ. මොකද කෙනෙක් එක අඳිනවා නම් අඳින්නේ Tamange ඒක දැකලා. මේක සමහරවිට අපිට ඉන්ඩිකේට් කරන්න පුළුවන් කියලා මොකක් හරි දෙයක්. ඒජ් ගෲප්ස් හරි මොනවා හරි. මොකද මගේ ෆෑන් කෙනෙක් ડોක්ටර් කෙනෙක් යම් ડોක්ටර් කෙනෙක් හොඳ ආටිකල් එකක් ලියුවා. ඒ බයි හරි ක්‍රියේටිව්. එයා මොකද කළේ සීඩර් චිත්‍රවල ඉන්න කාන්තාවගේ බ්‍රෙස්ට් එක මෙෂර් කරා. මෙෂර් කරලා ඒකේ මොර්ෆොලොජි එක අනුව ඒජ් එක ඩිටර්මින් කරන්න පුළුවන් කියලා. හොඳ ආටිකල් එකක් ලියලා තියෙනවා. ඒක හොඳ පබ්ලිෂ් වුණා. දැන් ඒවා අලුත් පර්ස්පෙක්ටිව්ස් නේ. නේ? එතකොට එයා මෙඩිකල් ડોක්ටර් කෙනෙක් හැටියට දන්නවා යම් කිසි දෙයක මොර්ෆොලොජිකල් කැරක්ටරිස්ටික්ස් ඒජ් වයිස් වෙනස් වෙන්නේ කොහොමද කියලා. ඉතින් එයා යෝජනා කරා මේ චිත්‍රවල ඉන්න අය ක්ලාසිෆයි කරන්න පුළුවන් කියලා ඒජ් එකකින් කොයි විදිහටද කියලා. ඉතින් මම දැන් අපේ රටවල් වලටත් ඕනේ ඒ වගේ අලුත් විදිහට හිතන යම් ડોක්ටර් කෙනෙක්. ඉතින් මේ කන්ට්‍රිබියුෂන් එක ඉතාම වටිනවා. ඉතින් අපි මේ වෙලේට මේ පුළුවන් තරම් මේ මෙඩිකල් ෆීල්ඩ් එකේ ඉන්න අය සහභාගී කරගන්නවා මේක දෙන ඒගොල්ලන්ගේ පර්ස්පෙක්ටිව් එකෙන් බලන්න. මේ ඉතින්
මේවා මම දැකලා තියෙනවා මේ රංචමඩ මේ සෝන් මේවා මේකේ මේවා අවුරුදු බුදුහාමුදුරුවෝ පහළ වෙන්නත් අවුරුදු 1000කට විතර කලින් අපේ රටේ හදපු සෝන් අපි කාර්ය දිනවල තියෙනවා ඊළඟට මේ පරණ ගෙවල් ඉක්මනට පෙන්නන්න ඊළඟට මේ වාදන මැටි වාදන මේ වීල් පොට් එකක් ඒ වගේ කුස්සියේ පාවිච්චි කරන උපකරණ පරණ ගෙවල් වල ෆ්ලෝර්ස් තව සිමෙට්‍රීස් මේ හල්දුම් මුල්ලේ වැඩේ ටික ඔකේ තියෙනවා මේ පරණ මේක අපේ 2400 BC ඒ හපුතලේ අපි හොයාගත්ත එක ඊළඟට අපි අයන් ප්‍රොඩක්ෂන් වලට ගත්ත ගල් වර්ග කාලය පේන උඩින් මේ විදිහට අපි සංස්කාරයේ ඉදිරියට අරගෙන ආවා. ඒතර අර මයිග්‍රේෂන් එක සිද්ධ වෙච්ච කාලේ ඉඳලා. හරි? ඉතින් ඔහොම දැන් මම නවත්තන ප්‍රශ්න වලට ඉඩ දෙන්නද? තව මොකද පෙන්නන්න ඕනේ? ප්‍රශ්න අහමුනේ. ඔව්.